වන්දාමි සාධු මමලන් ජින දන්ත ධාතුන්. සිරි දළදා වන්දනාව 2025. දිව්‍ය විමානයක් බඳු වැඩ සිටින කන්දකුටියෙන් මෙපිටට වැඩම කරවෙමින් මහා පෙළහරයන් දක්වමින් දෙව් බඹ සුර නර නාග යන නේක දනන්ගේ නෙත් පිනවමින් දිවමන් මුනි රජුන් සේ බැබලමින් වැඩ සිටිමින් උත්තම ශ්‍රී වාමදළදා දත්ත ධාතූන් වහන්සේ පුරා දින 10ක් දෙව් බඹ සුර නාග සැමගේ පුද සත්කාර ලබමින් ලෝකවාසී සැදැහැති දනන්ගේ පිනැතියන්ගේ දාන සීල ආදී වූ පුණ්‍ය සම්භාරයන්ගෙන් පුරවාලමින් පින්කර නෙත් ඉදිරියේ විරාජමානව වැඩහිඳ අවසන් දළදා දැක්මෙන් පසු නැවතත් දිව්‍ය මාලිගයෙහි වූ ගන්ධ කුටියට පිවිස සර්වාභරණයෙන් විභූෂිත වූ රුවන් කරඬුන් වහන්සේ වෙත වැඩම කරනා සේක. ශ්‍රී වාමදළදා දන්ත ධාතූන් වහන්සේ යළිදු දිනක පෙළහර පාමින් කන්ද උඩරට මහා මාලිගයේ රන් දොරටුවෙන් දෙව්ලොව දොරටු විවර කරමින් නෙත් මානයට වැඩම කරන සේක්වා. එතෙක් ලක්වාසී ලෝවාසී දනට දළදා සමිඳුන්ගේ පිහිට ලැබේවා.